අයුබෝවන්යාලුවනේ කොහමද ඔයාලට අද කාලේ ගොඩ දෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි Tamange බඩ වැඩි කියලා හිතන එක. එහෙමත් නැතිනම් Taman මහතයි සහ බර වැඩි කියලා හිතන එක. ඉතින් මේකට විසඳුම් හැටියට ගොඩ දෙනෙක් නොඑක් දේවල් කරන්න පෙරමිලා ඉන්නවා. ඒ සමහර දේවල් නිසා ජීවිතේ ස්ට්‍රෙස් එකක් කරගන්න අවස්ථා තියෙනවා. අපි නම් කියන්නේ මේ බර හෝ බඩ අඩු කරගැනීමේ ක්‍රියාවලිය මුලින්ම සරල වෙනස්කම් ටිකක් ජීවිතයට කරගැනීමෙන් පටන් ගන්න එක වඩාත් පහසුයි කියලා. අන්න ඒ නිසා සුවාරණ අපි හිතුවා බඩ සහ බර අඩු කරගන්න උදව් වෙන ආහාර ගැනීමේ පුරුදු කීපයක් ගැන ඔබව දැනුවත් කරන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් අපේ යාළුවෝ තවමත් අපිව subscribe කරලා නැත්තම් දැන් මම අපිව subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකක් click කරන්න. ඉතින් එහෙමනම් දැන් අපි බලමු කොමේ පුරුදු මොනවද කියලා. අංක 1 හොඳින් හපමින් සෙමින් කෑම. දවසේ මොන කෑම වේල වුණත් බොහොම හිමීට හොඳින් ආහාර හපන ගමන් අරගන්න එක හරිම වැදගත්. පෙරේතකම නිසා හරි හදිස්සිය නිසා හරි බඩගිනින නිසා හරි අපි දඩි විදියේ කෑම ගන්න එකෙන් වෙන්නේ අපිට අවශ්‍ය ප්‍රමාණයටත් වඩා කෑම ගන්න එකයි. මොකද අපේ බඩ පිරිලයි කියලා ශරීරයට දැනිලා ඒ ගැන අපේ මොළයට සංඥාවක් නිකුත් කරන්න යම්කිසි වෙලාවක් ගත වෙනවා. අපි හිමීට කෑම ගත්තාම ඒ තත්වය තේරුම් අරන් අපේ බඩ පිරිලයි කියලා ශරීරයෙන් මොළයට දැනුම් දෙන්න අවශ්‍ය තරම් කාලයක් ලැබෙනවා. ඒ වගේම කටේදී හොඳට ආහාර හැපිලා පොඩි වෙලා කේටය සමග මිශ්‍ර වුණාම ආහාර ජීර්ණයත් හරිම පහසු කරනවා. අංක 2 නිවැරදිව පිඟාන තෝරගන්න. ලාජ් ට්‍රයිස් එකක් වුණත් ගේමක් නැතුව බෙදා ගන්න පුළුවන් තරම් ප්‍රමාණයේ විශාල පිඟානක කෑම කන එක තරමක් අවදානම්. මොකද පිඟානේ සයිස් එක මොකක් වුණත් අපි කෑවේ එක පිඟානයිනි කියන රැවටීමට අපි ලක් වෙනවා එහෙම වුණාම. ඒ නිසා පුළුවන් තරම් පොඩි පිඟානක ආහාර ගන්න පුරුදු වෙන්න. අනික් කාරණේ තමයි අපි කන කෑම වර්ගය හොඳට කැපිලා පෙනෙන විදිහේ පිඟානක කෑම ගන්න එකත් අපිට අමතර කෑම කැවෙන එක වළක්ව ගන්න පුළුවන්. උදාහරණයකට අපි සුදු පිඟානකට කිරිබත් බෙදාගෙන කනවට වඩා තරමක තද පාටක පිඟානකට බෙදාගෙන කන එක දක්වන්න පුළුවන්. එතකොට අපි කන කිරිබත් ප්‍රමාණය අපේ ඇහැට හොඳට දැర్శණය වෙලා අපිටත් රහසෙම අනවශ්‍ය ප්‍රමාණයක් කැවෙන එක අඩු වෙනවා. අංක 3 ඇසුරුම් පිටින් කන්නේ නැතුව බෙදාගෙන කන්න. කඩෙන් ගෙන රයිස් එක හෝ කොත්තුව පෙට්ටිය පිටින්ම ඉස්සරහින් තියාගෙන ඒකට හැන්දක් ගහන් කන එක එච්චර හොඳ නැහැ. හොඳම දේ තමයි Tamanට ප්‍රමාණවත් කියලා හිතන ප්‍රමාණයක් අපි කිව්වා වගේ පොඩි පිඟානකට බෙදාගෙන කන එක. එහෙම කාලා මදි වගේ නම් දෙවෙනි වටයක් බෙදාගත්තට කමක් නැහැ. නැතුව එකපාර ඔක්කොම කන්න යන්න එපා. ඒ වගේම පැකට් වල එන නොයෙකුත් ස්නැක වර්ග පැකට් එක පිටින් අතේ තියන් කන්න යන්න එපා. වෙන වැඩක් කරන ගමන් පැකට් එකට අත දදා මේවා කාලා ඇත්තටම පැකට් එකේ පතුල අහුනම තමයි තේරෙන්නේ දන්නේම නැතුව ඔක්කොම කැවිලා කියලා. එතකොට ඔයා පරක්කු වැඩි. අංක 4 ෆෝන් නොබලන ගමන් ටීවී බලන ගමන් කන්න එපා. කෑම කන වෙලාවට පුළුවන් තරම් හිත නිදහසේ කෑමට අවධානය සහිතව තියාගන්න පුරුදු වෙන්න. ෆෝන් එක ඔබන ගමන් ටීවී බලන ගමන් කෑම කන එකේ වෙනම විනෝදයක් තියෙන බවත් අපි පිළිගන්නවා. හැබැයි ඒකෙන් වෙන්නේ අපේ අවධානය වෙනතක යොමු වෙලා අපි ප්‍රමාණවත් තරමට ආහාර ගත්තාය කියලා මොළෙන් සංඥා නිකුත් වීම ප්‍රමාද වෙන එකයි. අන්න ඒ නිසා අඩුම තරමේ කෑම කන විනාඩි 10-20 ඇතුළත හරි ඒ වැඩේට විතරක් අවධානය දෙන්න හිතාගන්න. අංක 5 බඩගිනි එන්න කලින් කෑම පිළිවෙලක් කරගන්න. දවසේ කෑම වේල් ගැන බඩගිනි එන්න කලින් තීරණයක් කරලා ඒවා සූදානම් කරගන්න එකෙන් අමතර කැලරි ප්‍රමාණයක් ශරීරගත වෙන එක වැළකෙනවා. බඩගිනි වෙලා කෑම ගැන හිතුවොත් අපිට ගොඩක් වෙලාවට කන්න හිතෙන්නේ බඩ හොඳට පිරෙන බරසාර තෙල් සහිත ආහාර වෙන්න පුළුවන්. ඒ නිසා ගෙදර උයනවා නම් Tamanට සාමාන්‍යයෙන් බඩගිනින වෙලාව වෙනකොට කෑමක් පිළියෙල කරලා තියන්න. පිටින් ඕඩර් කරනවා නම් බඩගිනි එන්න කලින් Tamanගේ ආහාරය ඇනවුම් කරලා ගෙන්න ගන්න. අංක 6 රෑ කෑමෙන් පස්සේ අමතර කෑම කන්න එපා. කෙලින්ම ඇඳට වැටෙන්න බලාගෙන රෑ කෑම කන්න එපා. නිදා ගන්න පැය කීපයකට කලින් රාත්‍රී ආහාරය ගන්න. ඒ වගේම රෑ කෑමෙන් පස්සේ ආයෙත් කෑම පුරුදු තියාගන්න එපා. සමහරු දවස අවසන් කරන්නේ රෑ කෑමෙන් පස්සේ නිදා ගන්න කලින් තේ, කේක් සහ ස්නැක්ස් වර්ගත් කෑම බීමට අරගෙනයි. ඒ විදිය පුරුදු වලින් ශරීරයේ අමතර කැලරි තැන්පත් වීම සිද්ධ වෙලා ඉක්මනින් බර වැඩි වීම සිද්ධ වෙනවා. අංක 7 සෞඛ්‍ය සම්පන්න කෑම ගබඩා කරගෙන ඉන්න. ඔෆිස් එකක හිටියත්, ගෙදර හිටියත් නොහිතන වෙලාවට පොඩි පොඩි බඩගිනි එන එක සාමාන්‍යයි.
දැන් කාලේ තාක්ෂණයේ දියුණුවත් එක්ක නොයෙකුත් ආහාර ඇනවුම් කිරීමේ ඇප්ස් අපිට ඇඟිල්ලක් දුරින් තියාගන්න පුළුවන්. ඉතින් එහෙම පොඩි බඩගින්නක් ආපු වෙලාවක මේ ඇප් එකක් පීරලා රසින් අපිව පිනවන කෑමක් කන්න අපි පුරුදු වෙලා ඉන්නවා. බඩගිනි ආපු වෙලාවක අපි අතින් තීරෙන කෑම වර්ගත් බොහොම අධික කැලරි සහිත ඒවා. ඉතින් ඒ නිසා අපිට මේකට කරන්න පුළුවන් හොඳම වැඩේ තමයි නට්ස් වර්ග, පළතුරු වගේ සෞඛ්‍ය සම්පන්න කෑම ටිකක් ගෙදර හරි ඔෆිස් බෑග් එකේ හරි කොයි වෙලෙත් ගබඩා කරගෙන ඉන්න එක. එතකොට පොඩි බඩගින්න ඒ වගේ කෑමකින් නිවාගෙන ශරීරයටත් සෙතක් සලස ගන්න පුළුවන් වෙනවා. ශරීරයේ බර අඩු කරගන්න කරන්න තියෙන තව ප්‍රධානම කාරණා කිහිපයක් තමයි හොඳ සෞඛ්‍ය සම්පන්න උදැසන ආහාරයක් ගන්න එක. දවසකට අවශ්‍ය ජලය හොඳින් ලබා ගැනීම, යහපත් නිින්ද සහ දෛනික ව්‍යායාම, ඒ වගේම පුළුවන් තරම් පිටින් කෑම නොගෙන ගෙදර කෑම වේලක් පිළියෙල කරගන්න එකත් අනිවාර්යයෙන්ම ශාරීරියේ බර අඩු කර ගැනීමට යහපත්ව බලපානවා කියන එකත් අපි මතක් කරන්න කැමතියි. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවත් එක්ක ෂෙයා කරගන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් එනකන් ගිහින් එන්නම් යාළුවනේ. ඔයාලට සුබ දවසක්.